ආනිබෝවන් කියලා පිළිගන්නවා S9 YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා කැමතිද කාට හරි කටහඬ වෙනස් කරලා කතා කරන්න. එහෙම නැත්නම් කටහඬ වෙනස් කරලා ඔඩියෝ ක්ලිප් එකක් මේ වගේ දෙයක් යවන්න. හරි. අද අපි කතා කරන්නේ මෙන්න මේ ගැන තමයි. ඔයාලට පුළුවන් ඔයාලා කතා කරන දෙයක් එහෙම නැත්නම් ඔයාලා රෙකෝඩ් කරගන්න දෙයක් ඔයාලට කැමති voice එකකින් voice එකක් විදියට එහෙම නැත්නම් කැමති කෙනෙක්ගේ කටහඬක් විදියට මේක කන්වර්ට් කරලා WhatsApp ඕනම social media එකක් use කරලා මෙන්න මේ කටහඬ set කරගන්න ඕනම කෙනෙක්ට. ඒ වගේම මේක WhatsApp වල නම් personal chat වලට ඒ වගේම group වලට ඒ වගේම status වලට සාර්ථකව use කරන්න පුළුවන් වෙයි. වැඩි කතා නැතුව අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ විදියට සාර්ථකව අපේ voice එක change කරගන්නේ කොහොමද කියලා. කවුරුත් බය වෙන්න එපා. මේක wallpaper එකක් විතරයි. හරි. දැන් අපි අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපි මේකට අපේ ෆෝන් එකට පොඩි app එකක් install කරගෙන ඉන්න වෙනවා. ඒකට ඔයාලගේ Play Store open කරගෙන search කරන්න ඕනේ voice changer කියලා. මම මේ විදිහට voice changer කියලා දැන් search කරගන්නවා. එතකොට මේ විදිහට app කිහිපයක්ම අපිට බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම තියෙන ඔයාලට පේනවා ඇති මම install කරලා voice changer with effects කියලා option එකක්. මේක තමයි ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. දැන් ඔයාලා මේක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන එතනින් ඉස්සරහට මාත් එක්ක යන්න පුළුවන්. හරි. එතකම් මේ ඇප් එක ගැන කතා කරොත් ඩවුන්ලෝඩ්ස් මිලියන 100කට අධික ඒ වගේම රිවිව්ස් මිලියනයකට අධික ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. හරි. මම හිතනවා ඔයාලා මේ ඇප් එක දැන් ඉන්ස්ටෝල් කරගන්න ඇති කියලා. තාම ඉන්ස්ටෝල් කරගත්තේ නැත්නම් මේක ඉන්ස්ටෝල් කරගෙන ඉස්සරහට එන්න අපි එක්ක. මේක ඉන්ස්ටෝල් කරගත්තාම අපිට මෙන්න මේ වගේ අයිකන් එකකින් තමයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි දැන් මුලින්ම මේ ඇප් එකට ගිහිල්ලා බලමු. ඇප් එකට යද්දි මුල්ම වතාවට එන්නේ මෙන්න මේ වගේ තැනක් තමයි. හරි. අපි දැන් මේ tap to start recording කියන එකට ටච් කරමු. එතකොට මේ විදිහට මුල්ම වතාවට අපෙන් permission ඉල්ලයි. ඔයාලා මේ permission දෙන්න මේකට. හරි. එතකොට ඔයාලට පේනවා ඇති අපි මේ කතා කරන දේවල් මේකේ රෙකෝඩ් වෙනවා. ඔයාලට පේන්නේ නැද්ද මෙතන මේ ටයිම් එකක් යනවා මෙතන. හරි. ඔයාලට මේක අවශ්‍ය ටික රෙකෝඩ් කරගෙන ඉවර වෙලා මේකට ටච් කරන්න. එතකොට අපි ආයෙත් එන්නේ මෙන්න මේ වගේ තැනකට. අපි දැන් මේක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. හරි. එතකොට ඔයාලට පේනවා ඇති අපි මේ කතා කරන දේවල් මේකේ රෙකෝඩ් වෙනවා. ඔයාලට පේන්නේ නැද්ද මෙතන මේ ටයිම් එකක් යනවා මෙතන. හරි. ඔයාලට මේක අවශ්‍ය දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි කතා කරපු දේවල් මෙතන රෙකෝඩ් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒ වගේම මෙතන මේ එක එක ඔප්ෂන් කිහිපයක් තියෙනවා. දැන් මම මේ රොබෝට් කියන යටතේ ප්ලේ කරලා බලන්න. හරි. එතකොට ඔයාලට පේනවා ඇති අපි මේ කතා කරන දේවල් මේකේ රෙකෝඩ් වෙනවා. හරි. මේ ටයිම් එකක් යනවා මෙතන. හරි. ඔයාලට ඇහෙන්න ඇති මගේ කටහඬ රොබෝ කෙනෙක්ගේ විදියට. මේකේ ඔප්ෂන් ගණනාවක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ get more effect යටතේ ගිහිල්ලා ඔයාලට මේ watch video කියන්නේ වීඩියෝ එකක් බලලා හරි upgrade free version කියලා හරි අන්න ඒක යටතේ ගිහලා තවත් දේවල් ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම මේ alien කියන එක දිහා බලන්න. හරි. එතකොට අපි මේ කතා කරන දේවල් මේකේ රෙකෝඩ් වෙනවා. මම alien කෙනෙකුත් වුණා එහෙනම්. මම දෙන්නම් දැන් මෙන්න මේක. හරි. එතකොට අපි මේ කතා කරන දේවල් මේකේ රෙකෝඩ් වෙනවා. හරි. හරි. එතකොට ආයේ පේනවාද අපි මේ හරි. හරි. එතකොට ආයේ පේන මේ විදිහට ඉෆෙක්ට් ගණනාවක් අපිට බලා ගන්න පුළුවන්. නැත්නම් වොයිස් චේන්ජ් එක ගණනාවක් බලා ගන්න පුළුවන්. මම මෙතනින් තෝරගන්නේ මෙන්න මේ රොබෝට් කියන එක. ඒක ඉස්සරහට පේනවා ඇති පොඩි තිත් තුනක් තියෙනවා. ඒක උඩ ටච් කරලා මෙන්න මේ විදිහට ෂෙයා කියන එක හරහා ඔයාලට මේක ෂෙයා කරගන්න පුළුවන්. ඒ වගේම save recording කියන එක යටතේ මේ රෙකෝඩ් එක ඔයාලගේ gallery එකට save කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ තවත් ඔප්ෂන් යටතේ ඔයාලට පුළුවන් මේකට ඕනි කෙන එක දෙන්න. ඔබට නේ තෝරගන්න. export file to creating images with sound set as phone ringtone allow ringtone. හරි. මම මේක දැන් share කරගන්නම්. share කරගන්නේ මම WhatsApp හරහානේ. ඒක යටතේ ගිහිල්ලා මම යන්නේ WhatsApp වලට. WhatsApp වලට ගිහිල්ලා මම මේක මගේ ෆෝන් එකට share කරගන්න තමයි යන්නේ. මේ විදිහට select කරන් හිටියා. මෙන්න මේක මේ විදිහට send කරා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපේ WhatsApp එකට කටහඬ වෙනස් කරපු audio clip එකක් send කරගන්න.
ලෑකට වගේ පොඩක් අර පොල්ගොන සවුන්ඩ් එකක් දාලා ඔයාලගේ යාළුවෙක් ඉන්නවා පොඩක් අය ඉක්මනට බය වෙනවා වගේ ඔයාලට පුළුවන් මේකේ පොඩි ඉනේ දෙයක්වත් ලවන්න හැබැයි ඕනෙකට බය කරන්න යන්න එපා ඒ මොකද හાર્ට් එකක් එනොත් එම ඔයාලට පොලිසි ගාන යන්න හරි මම ඊට පස්සේ දිනවා මේ පියානෝ කියලා එකක් ඒක යටතේ ඔයාලට පුළුවන් මෙන්න මේ සවුන්ඩ් එකට ගැලපෙන විදියට ඔයාලගේ කටහඬ තමයි මෙතනින් මේ හැදෙන්නේ ඒ පියානෝ එකේ සර්වර්ට ගැලපෙන විදියට ආයේ කටහඬ මෙතනින් ක්‍රියේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට ආයෙත් මේක රෙකෝඩ් කරගන්න ඕන නම් මෙන්න මේක ටච් කරන් හිටියා. කලින් වගේම tap to start recording දුන්නා රෙකෝඩ් කරගත්තා. කැමති ඉෆෙක්ට් එකක් දැම්මා ෂෙයා කරා. එහෙම නැත්නම් ගැලරි එකට සේව් කරගත්තා. මේ විදිහට තමයි අපේ voice change එක use කරලා සාර්ථකව අපේ voice එක change කරගෙන කාට හරි ෂෙයා කරගන්න පුළුවන් වෙන්නේ. දැන් වලට හොඳ ආબોධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපේ voice එක change කරලා ඕනම social media එකක් use කරලා ඒක set කරගන්නේ කොහොමද කියලා මේක ඔයාලට පුළුවන් සමහර වෙලාවට බය කරන්න ඔයාගේ යාළුවෙක් බය කරන්න වගේ ඒ වගේම පොඩි විනෝදයක් ගන්නත් මේක use කරන්න පුළුවන්. හරි. වීඩියෝ එකට ගොඩක් වැදගත් දෙයක් කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.